Welcome to the Tech Life YouTube channel. අද දවසේදීත් ටෙක්නොලොජි කොහොමද අපේ ජීවිතය පහසු කරගන්න පාවිච්චි කරන්න කියලා තමයි කියන්න සූදානම් වෙන්නේ Tech Life YouTube channel එකෙන්. subscribe කරන්න, bell button එක click කරන්න. අපේ videos වලට ඔයා කැමති නම් අනිවාර්යෙන්ම කිව්වත් වගේ subscribe කරන්න අමතක කරන්න එපා. මන් දන්නවා දැන් ඔයාලා බලාගෙන ඉන්නේ අද දවසේ මොනවද Tech Life YouTube channel එකෙන් අපිට කියලා දෙන්නේ කියලා. ඒ ගැන තමයි මේ කියන්න හදන්නේ. iPhone 15 එහෙමත් නැත්නම් මේ දවස්වල වැඩිපුරම අය කතා බහ වෙන මාතෘකාව තමයි මේ Apple අලුත්ම ෆෝන් එක ගැන. iPhone 15 ගැන. සමහරු කියනවා මේක සෑහෙන ගානට හරියන්න මේකේ වැඩ කිඩ සෑහෙන අඩුයි. ඔය වගේ එක විදිහේ කමෙන්ට්ස් තියෙනවා. ඒ කමෙන්ට්ස් අතරේ තවත් දරුණු කමෙන්ට් එකක්. ඒ තමයි iPhone 15 Pro, iPhone 15 Pro Max කියන මේ අලුත්ම ෆැමිලි එකේ ෆෝන්ස් දෙක overheat වෙනවා කියලා. overheat වෙන්න හේතුව තමයි මේකේ තියෙන titanium රාමුව කියලා. මෙන්න මේ titanium රාමුව සහ ඇලුමිනියම් කේස් එක තමයි iPhone 15 Pro සහ 15 Pro Max කියන ෆෝන්ස් දෙක overheat වෙන්න හේතුව කියලා තමයි එයයි කියන්නේ. හැබැයි Apple සමාගම නම් කියන්නේ මේක හොඳට තාපය උරා ගන්න පුළුවන් විදිහට ටයිටේනියම් නිෂ්පාදනය කරලා තිනවා, මේකේ රාමුව නිෂ්පාදනය කරලා තිනවා. ඒක නිසා මේක ඕවර්හීට් වෙන්න හේතුව ටයිටේනියම් රාමුව නෙවෙයි කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. සාමාන්‍යයෙන් අපි මේ වගේ ලොකු ඩොලර් ගාණක් එහෙමත් නැත්නම් ලක්ෂ ගාණක් දීලා ෆෝන් එකක් ගන්නේ සාමාන්‍යයෙන් මේ ෆෝන් එකෙන් අපිට අවුරුදු 2ක් 3ක් යනකම්වත් අපේ වැඩ ටික කරගන්න පුළුවන් වෙන්න ඕනේ. දැන් iPhone 15 Pro සහ Pro Max කියන ෆෝන්ස් මිලදී ගත්තු අය ගෙදර ගෙනාපු ගමන් කරපු චෝදනාව තමයි මේ ෆෝන් එක ඕවර්හීට් වෙනවා කියලා. සමහරු මේ ගැන අන්තර්ජාලයේ තොරතුරු අප්ලෝඩ් කරලා තියෙනවා. තොරතුරු එහෙම නැත්නම් කමෙන්ට්ස් දාලා තිබුණා. ඒගොල්ලෝ කියන විදිහට ෆැරන්හයිට් අංශක 80ක් දක්වා මේ අලුත් iPhone 15 එක රත් වෙනවලු. මේක සෑහෙන ලොකු ප්‍රශ්නයක්. ඉතින් ඒක නිසා හැමදෙනාම බලන් හිටියේ ඇයි මේ Apple ෆෝන් එක රත් වෙන්නේ කියලා. Apple සමාගම මොනවද මේ සම්බන්ධයෙන් ඒගොල්ලෝ නිල වශයෙන් කියන්නේ? මේ ගැන තමයි කවුරුත් අවධානය යොමු කරේ. ඒ අය කියන විදිහට iOS එකේ එහෙමත් නැත්නම් මේ Apple ෆෝන් එක රන් කරන සිස්ටම් එකේ අප්ඩේට් එකේ තියෙන ගැටලුවක් නිසා තමයිලු මේ iPhone 15 Pro Max සහ iPhone 15 Pro කියන ෆෝන්ස් දෙකම overheat වෙන්නේ. ඒ තමයි Apple සමාගම නිල වශයෙන් කියලා තියෙන හේතුව. iPhone 15 එකත් එක්ක ෆෝන් එකට ඉන්ස්ටෝල් කරලා එන iOS එක තමයි, software එක තමයි, software version එක තමයි iOS 17 කියලා කියන්නේ. දැන් මේකත් එක්ක Apple සමාගමට චෝදනා ගොඩයි. ඉතින් ඒගොල්ලෝ කියනවා ඒකට විසඳුමක් වශයෙන් iOS 17.1 කියන අප්ඩේට් එක ඉක්මනින්ම දෙනවා. එතකොට iPhone 15 Pro Max සහ iPhone 15 Pro කියන ෆෝන්ස් දෙකම overheat වෙන ගැටලුව නැති කරගන්න පුළුවන් කියලා. ඒ කියන්නේ මේ වෙද්දි Apple සමාගම මේ overheat වෙන ගැටලුව සම්බන්ධයෙන් විසඳුමක් නිල වශයෙන් ලබා දීලා තියෙනවා. Apple සමාගම iPhone එක රත් වෙන්න overheat වෙන තවත් හේතුවක් මේ අතරේ අරගෙන එනවා. ඒ තමයි Instagram, Asphalt 9 සහ Uber කියන apps තුන update වෙද්දී මේ ෆෝන් එක overheat වෙනවා කියලා. දැන් එතකොට ගැටලු දෙකයි. එකක් තමයි iOS 17 කියන මේ iOS සිස්ටම් එක software එකේ තියෙන ගැටලුවක් සහ මේ apps තුන update වෙද්දී තියෙන ගැටලු. හැබැයි මේ අතරින් Instagram app එක නිසා ෆෝන් එක overheat වෙන ගැටලුව එයාලා මේ වෙද්දිත් විසඳලා කියලා iPhone සමාගම එහෙම නැත්නම් Apple සමාගම ප්‍රකාශයට පත් කරලා තියෙනවා. සහ තවත් හේතුවක් තමයි background apps වල තියෙන activities වැඩිවීම. මේ අන්තර්ජාලය ටිකෙන් ටික expand වෙන්න අපිට apps වලින් අපි ලබා ගන්න සේවාවන් එන්නෙම වැඩි වෙනවා. ඉතින් ඒක නිසා background එක අපි minimize කරලා තියෙන apps වල activities ඕනවට වඩා වැඩි වුණාමත් මේ අලුත්ම iPhone එක overheat වෙනවා කියලා ඒගොල්ලෝ කියනවා. හැබැයි අන්තර්ජාලයේ සමහරු නම් කියන්නේ Tamanට වෙච්ච වැරද්ද අනුන් පිටට දානවා කියලා Apple සමාගම. ඒත් එක්කම තවත් කියන්න ඕන දෙයක් තමයි Apple සමාගම යුරෝපීය සංගමයේ ඉල්ලීමකට අනුව Type C කියන port එක Apple 15 ෆෝන් එකට ඇඩ් කරලා තිනවා. එහෙමත් නැත්නම් මේ Apple ෆෝන් එකට හුරු නැති Type C port එක නිසාත් මේ ෆෝන් එක overheat වෙනවා කියලා සමහරු කියනවා. හැබැයි Apple සමාගම නම් මේක ප්‍රතික්ෂේප කරනවා. මේ තමයි වැදගත්ම කාරණේ. දැන් අපි Tech Life YouTube channel එකකින් අපි කියලා දෙන්නේ
කොහොමද මේ ටෙක්නොලොජි ජීවිතේ පහසු කරගන්න යොදාගන්නේ කියලානේ. හැබැයි අපේ ඉන්න සමහරු නම් ලොකු මුදලක් දීලා මේ වගේ දෙයක් ගත්තාම ඒ වගේ අඩුපාඩු තමන් ළඟ තියාගන්නවා මිසක් අනුන්ට කියන්න කැමති නෑනේ. දැන් Apple සමාගම කියලා තියෙනවා මේ iPhone 15 overheat වෙන ගැටලුවෙන් ෆෝන් එක පුපුරන්නේවත් ඒක ෆෝන් එකට දිගු කාලිනව බලපාන්නේවත් නැහැ කියලා. දැන් තමයි මේ වීඩියෝ එකේ හොඳම කෑල්ල එන්නේ. මේ දවස්වල Apple සමාගමට ටිකක් අපලයි. මොකද Apple සමාගම විසින් කාලයකට කලින් නිකුත් කරපු iPhone 12 කියන ෆෝන් එකෙත් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ප්‍රංශ බලධාරීන් කියනවා iPhone 12 කියන ෆෝන් එක මිනිසුන්ගේ සෞඛ්‍යයට අහිත කරයි කියලා. ඒ අය කියනවා ඉක්මන් කරලා iPhone 12 ෆෝන්ස් තියෙනවා නම් ප්‍රංශයේ ඒවා ඉක්මනටම නැවත වතාවක් Apple සමාගමට ගන්න කියලා. මොකද මේ ෆෝන් එකේ තියෙන විකිරණ තත්වය මිනිසුන්ගේ සෞඛ්‍යයට බලපානවා කියලා. ඉතින් ඒ නිසාම තමයි මේ iPhone 12 කියන දුරකථනයේ SAR පරීක්ෂණයක් කරන්න කියලා බලධාරීන් නියම කරලා තියෙන්නේ. මොනවද මේ SAR පරීක්ෂණයක් කියලා කියන්නේ? SAR කියලා කියන්නේ Specific Absorption Rate කියන එක. එයාලා ප්‍රංශයේ තියෙන දුරකථන වලින් සියලුම දුරකථන වලින් මේ SAR පරීක්ෂණයක් කරලා තියෙනවා. මේ SAR පරීක්ෂණයේදී ඔප්පු වෙලා තියෙනවා iPhone 12 කියන දුරකථනයෙන් නිකුත් වන විකිරණ අපේ මොලේ තියෙන soft tissues වලට බලපානවා කියලා. ඉතින් ඒ නිසා තමයි මේ දුරකථනය තව දුරටත් වෙළඳ පොලේ තියෙනවාද නැද්ද කියලා තීරණය කරන්න ඒගොල්ලන්ට සිද්ධ වෙලා තියෙන්නේ. කොහොම වුණත් දැන් ප්‍රංශයේ ඉන්න බලධාරීන් මේ ගැන අවධානයෙන් ඉන්නේ. ඒගොල්ලෝ Apple සමාගමට කියනවා පුළුවන් නම් අලුත් අප්ඩේට් එකකින් මේ වෙන ප්‍රශ්නය නැති කරලා දෙන්න. නැත්නම් මුළු ප්‍රංශයේම තියෙන iPhone 12 කියන දුරකථන නැවත වතාවක් ඒගොල්ලන්ගේ සමාගමට ගෙන්නගෙන මේ මුදල් නැවත ලබා දෙන්න කියලා. ෆෝන් එකෙන් මිනිසුන්ට අහිතකර දෙයක් වෙනවා නම් කම්පැනියට බල කරනවා මිනිසුන්ගෙන් නැවත වතාවක් මේ ෆෝන් එක ගන්න කියලා. එහෙම තමයි රටවල් පාලනය කරන්න ඕනේ. හැබැයි අපේ YouTube channel එකෙන් කියලා දෙන රටවල් පාලනය කරන්න නෙමෙයි. තාක්ෂණය කොහොමද අපේ ජීවිතය පහසු කරගන්න පාවිච්චි කරන්න කියලා. අද දවසේදී අපි කතා කරේ iPhone 15 Pro Max සහ Pro කියන මේ ෆෝන්ස් දෙක overheat වීමේ ගැටලුව සහ iPhone 12 කියන ෆෝන් එකට ප්‍රංශයේ තියෙන චෝදනාව සම්බන්ධයෙන්. ඒ අතරතුරේදී මතක තියාගන්න කම්පැනි වලින් සල්ලි අරන් මිනිස්සුන්ට අහිතකර දේ ලබා දෙන රටවලුත් මේ ලෝකේ තියෙනවා කියලා. ඉතින් ආයෙමත් වතාවක් මේ වගේ brand new episode එකකින් Tech Life YouTube channel එකෙන් මම ඔයාලව හම්බ වෙන්න එනවා. ඒ අතරතුරේදී අමතක කරන්න එපා අපේ වීඩියෝස් වලට ඔයාලා කැමති නම් subscribe කරන්න, bell button එක click කරන්න. අපේ YouTube channel එකේ notifications ඔයාගේ phone එකට ගෙන්න ගන්න. ලබන සතියේ අලුත්ම episode එකකින් හම්බ වෙමු.